සුබ දවසක් කියලා පිළිගන්නවා නාඩගම් කාර්යෝ රසික ඔයාලා හැම දෙනාම. ඉතින් නාඩගම් කාර්යෝ කියන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂකයන් වැඩිම ප්‍රමාණයක් කතාවත් එක්ක එකතු වුණු ඩ්‍රාමා එකක්. ඉතින් මේ ඩ්‍රාමා එකේ අපි නොදන්න පැති ගොඩක් තියෙනවා. අපි කල්පනා කරේ මුලින්ම නිදාණයක් පසුපස යන නාට්‍යයක් කියලා. ඒ වුණාට මේ නාට්‍යයේ ඉදිරිය ගැන බලද්දී ලස්සන දේවල් ගොඩක් අන්තර්ගත වෙලා තියෙනවා. ඔයාලා දන්නවා මේකේ ප්‍රධානම දේ විදිහට සරාගේ ජවනිකාව රඟපානවා. මෙන්න මෙතෙන්දී ලස්සන ආදර කතාවකුත් අපි නොදන්න පැත්තට යනවා. ආදරය කියන්නේ මොන වගේ දෙයක්ද කියලා හිතාගන්නත් බැරි විදිහට මේ ආදර කතාව අපේ මතකයේ දිව යනවා. අපි පාසල් අවදියටත් යනවා, ඔයාලට මතක් වෙලා ඇති. ජීවිතේ තමන් ආදරය කරන කෙනා තමන්ට ලැබෙනව නම් ඒක තමයි ජීවිතේ නිවන. ඉතින් මේදී අපිට බලා ගන්න පුළුවන් මේ කතාවේදී. ඉතින් මෙතෙන්දී තවත් ආදර කතාවක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒක තමයි කවඩියගේ ආදර කතාව. කවඩියගේ ආදර කතාවයි සරාගේ කතාවයි දෙක එකින් එකට හාත්පසින්ම වෙනස්. ඉතින් මේකට හේතුව තමයි මේ දෙන්නට දෙන්නා සරාගේ පැත්තෙන් ආශ්‍රය කරනවා. නමුත් කවඩියගේ ආදර කතාව ඊට වැඩිය වෙනස්. මේ කතාවේදී ඔයාලට බලා ගන්න පුළුවන් සරාගේ ආදර කතාව තව ඉදිරියට ලොකු ප්‍රශ්න ගොඩක් මැද්දේ තමයි ඉදිරියට දිව යන්නේ. ඔයාලට තවත් දෙයක් බලා ගන්න පුළුවන්. කවඩියගේ ආදර කතාවට තවත් එක්තරා ජවනිකාවක් ඇද්දලා තියෙනවා ඔයාලට මතක ඇති. ඒක තමයි හන්සි. ඉතින් න්යාගේ කතාව ඉදිරියට දිව යයිද ඔයාලට දැනෙන දේ අපිත් එක්ක කමෙන්ට් කරන්න. ජීවිතයේ ආදරය කියන්නේ මොනතරම් සුන්දර දෙයක්ද කියලා අපිට නාඩගම්කාරෝ කතාවේදී ඇත්ත හෙළි කරනවා. ඉතින් මෙතෙන්දී ඔයාලා ප්‍රාර්ථනා කරන්නේ කවඩියගේ ආදරෙත් ඒ විදිහට මෙයාට ලැබෙයි කියලා. අනිවාර්යයෙන්ම කතාව අවසන් වෙනකොට ගීතිකා කවඩියට ලැබෙනවා කියලා තමයි අපිට ආරංචිය. ඉතින් ඒක අපේ ප්‍රේක්ෂකයන් විදිහට ගොඩ දෙනෙක් බලාපොරොත්තු වෙන සුන්දර දෙයක්. ඒ සුන්දර කතාව ඉදිරියටත් මේ විදිහට මෙයයි කියලා අපිටත් බලාගෙන ඉන්න වෙනවා. ඉතින් මේ වගේම නාඩගම්කාරෝ කතාවේදී තවත් එක්තරා දෙයක් ඇත්තරම සිදුවෙනවා කියලා තමයි අපිට ආරංචිය. ඒක වෙන මොකුත් නෙවෙයි, රසිකා. ඉතින් මේ රසිකාගේ අපිට මේ තක්වාම් බලාගන්න බැරි වුණු ජයන්ත ළඟදිම කතාවට එනවා කියලා තමයි අපිට ආරංචි වෙන්නේ. ඉතින් ජයන්ත කතාවට ආවට පස්සේ මොන වගේ දෙයක් සිද්ධ වේද කියලා අපිට හිතාගන්න චුට්ටක් අමාරුයි. තවත් සමහරු කතා කරනවා ජයන්ත මේ වෙන විටත් මැරිලා ඉවරයි කියලා. ඉතින් මේ මැරීම මේ අභිරහස විසඳන්න තමයි මාලන් ඇවිල්ලා ඉන්නේ කියලා තමයි අපිට දැනගන්න ලැබෙන්නේ. අපි බලමු කතාවේ මාලන් ඇවිල්ලා. රසිකගේ මේ කතාව දිගහරිනකොට නිදානේ කතාවත් ඉබේම දිගහැරෙන තත්ත්වයක් තමයි ඉදිරියට එන්නේ. ඉතින් අපි මේ විදිහටම නාඩගම් කාර්යෝ කතාවත් එක්ක දිගටම රැඳිලා ඉමු. අපි බලමු මොකද්ද ඉදිරියට සිද්ධ වෙන්න තියෙන ලස්සන දේවල් කියලා. ඉතින් දිගටම නාඩගම් කාර්යෝත් එක්ක රැඳිලා ඉන්න ගමන්ම විහරණු ටීවී අපේ නාලිකාවත් සබ්ස්ක්‍රයිබ් කරලා අපිත් එක්ක දිගටම රැඳී ඉන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලා සිටිනවා.